සාදරයෙන් පිළිගන්නවා සියලු දෙනාම හැනෝරාත්‍රේඩි අවකාශයට. අපි මොඩල් එකක් හදන්න බ්ලූප්‍රින්ට් එකක් සෙටප් කරගත්තට පස්සේ ඒකේ ඉමේජස් වල ක්වොලිටිය වැඩි කරගන්න විදිය වගේම ලේසියෙන්ම බ්ලූප්‍රින්ට් එකක් සෙටප් කරගන්න විදිය අද වීඩියෝ එකෙන් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති අපි සෙටප් කරගත්ත ඉමේජස් වල ක්වොලිටි ගොඩක් අඩු වෙලා තියෙන්නේ. ඉතින් ක්වොලිටිය වැඩි කරගන්න මම යනවා views menu එකට ගිහිල්ලා viewport configuration dialog එක open කරගෙන display performance වල texture maps ඉස්සරහා තියෙන මෙතන pixel ගාන වැඩි කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති අපි සෙටප් කරගත්ත මේ ඉමේජස් වල ක්වොලිටි එක වැඩි වුණා. ඉතින් අපිට පුළුවන් මේ විදිහට අපි සෙටප් කරගන්න බ්ලූප්‍රින්ට් එකේ ඉමේජස් වල ක්වොලිටිය වැඩි කරගන්න. මම මෙතනදී බ්ලූප්‍රින්ට් එක සෙටප් කරගන්න පාවිච්චි කරන්නේ ස්ක්‍රිප්ට් එකක්. ඒක ඩවුන්ලෝඩ් කරගන්න ඕන ලින්ක් එක පහළ ඩිස්ක්‍රිප්ෂන් එකෙන් දාන්නම්. ඩවුන්ලෝඩ් කරගත්ත ස්ක්‍රිප්ට් එක Mac එකට drag and drop කරන්න තියෙන්නේ. ඊට පස්සේ එන බ්ලූප්‍රින්ට් මැනේජර් ඩයලොග් එකකින් අපිට මෙතනින් ඉමේජස් ටික තෝරලා දෙන්න තියෙන්නේ. ඊට පස්සේ create blueprint planners කියන එක ක්ලික් කරන්න. ඉතින් මේ විදිහට අපිට පුළුවන් ලේසියෙන්ම අපේ මොඩල් එක හදන්න ඕන බ්ලූප්‍රින්ට් එක සෙටප් කරගන්න.